ඕස්ට්‍රේලියා. එහෙමත් නැත්නම් land of opportunities කියන්නෙම හීන වලට තටු දීලා පියාඹන්න ඉඩ දෙන රටක්. ඔයාට ඔයාගේ වෘත්තියට මෙතෙක් කල් නොලැබුණු වටිනාකමක් දෙන්න පුළුවන් තැනක්. ඉතින් මේ වෘත්තීය වේදීන්ගේ පාරාදීසයට ඔයාගේ මුල්ම අඩිය තියන්නේ කොහොමද? මේක බලන ඔයා දැනටමත් ඔසි ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔසි වලට යන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. ඔයා මේ කවුරු වුණත් ඔයාටම කස්ටමයිස්ඩ් කරියර් ප්ලෑන් එකක් කරියර් ක්‍රාෆ්ට් අප සතු. සෑම අවුරුද්දකම 250,000කට අධික රැකියා ප්‍රමාණයක්, ඉන්ඩස්ට්‍රීස් විශාල ප්‍රමාණයක් කරහා විහිදුණු අවස්ථාවන් රැසක් ඕස්ට්‍රේලියාව සතු වෙනවා. සිඩ්නි, මෙල්බර්න්, කැන්බරා වගේ විශාල නගරවල හෙල්ත් කෙයාර්, IT, construction සහ එඩියුකේෂන් වගේ අංශවල විශාල රැකියා ප්‍රමාණයක් සෑම අවුරුද්දකම ඕස්ට්‍රේලියාවේ ජොබ් මාකට් එකට එකතු වෙනවා. විශාල නගර විතරක් නෙවෙයි, ඕස්ට්‍රේලියාවේ තියෙන හැම පළාතකම ඊට ආවේණික වෙච්ච ජොබ් මාකට් එකක් තියෙනවා. නිව් සවුත් වේල්ස් වල ෆයිනෑන්ස් ඇන්ඩ් ටෙක් හබ් එක වෙන්න පුළුවන්. වික්ටෝරියා වල තියෙන health care and professional service market එක වෙන්න පුළුවන්. විශාල වැටුප් ගෙවන ඉන්ඩස්ට්‍රීස් දහස් ගණනක් ඔයා වෙනුවෙන්ම වග බලන් ඉන්නවා. නවීන ලෝකයේ ජොබ් මාකට් එකේ තියෙන හැම වෘත්තියකටම ඕස්ට්‍රේලියාවේ ජොබ් මාකට් එක තුල තියෙන විශාල ඉඩක්. ඔයා ඩිජිටල් මාකටිං වලින් පටන් ගත්තාම සයිබර් සිකියුරිටි වෙනකන් තියෙන හැම ටෙක් ස්කිල් ජොබ් එකක් සඳහාම මෙහි තියෙන ඉල්ලුම අති විශාලයි. ලොකුම ප්‍රශ්නේ ලෝකේ හතර අතින් පැමිණෙන දක්ෂම අයත් එක්ක මම කොහොමද මේ මාකට් එකට එන්ටර් වෙන්නේ කියන එක. ඔයා තුළ මේ තරම් කාලයක් තිබිච්ච ඒ දැවන ප්‍රශ්නයට හරියනම විසඳුම අපි ඔයාට ලබා දෙනවා. මේ සඳහා අපි ඕස්ට්‍රේලියාවේ ජොබ් මාකට් එකට හරියනම විදිහට ඔයාගේ පර්සනල් බ්‍රෑන්ඩ් එක වෙනස් කරනවා LinkedIn platform එක තුළින්. ඔයාට ඕස්ට්‍රේලියාවේ ජොබ් මාකට් එකට අවශ්‍ය වෙනම නෙට්වර්ක් අපි හදලා දෙනවා. ඒ විතරක් නෙවෙයි, ඔයා ටාගට් කරන හැම ජොබ් එකටම අවශ්‍ය කරන කස්ටමයිස්ඩ් ඇඩ් ක්‍රියේෂන් එක සහ කවර් ලෙටර් එක අපි ඔයාලට හදලා දෙනවා. ඒ විතරක්ද? ඔයාගේ ඉන්ඩස්ට්‍රි එකේ ලේටස්ට්ම තදින්ම ඉල්ලන ක්වොලිෆිකේෂන් හැම දෙයක්ම හරියටම ඇනලිසිස් කරලා ඔයාට ඒවා ඇචීව් කරගන්න පුළුවන් වෙන්නත් අපි පාත් එක සකසා දෙනවා. ඔයා ජොබ් එකට ඇප්ලයි කරන තැන ඉඳලා ඉන්ටර්විව් එකට ෆේස් කරන තැනට විතරක් නෙවෙයි, ජොබ් එක ලබා ගත්තට පස්සේ ඉන්ඩස්ට්‍රීස් එකේ නම හදාගන්නේ කොහොමද කියලා අපි ඔයාට පියවරෙන් පියවරට ඔයත් එක්කම ඉඳලා ඒ අවශ්‍ය හැම උපදෙසක්ම අපි ඔයාට ලබා දෙනවා. ඉතින් අපි හැමදාම කියනවා වගේ හීන තියෙන්නේ දකින්න විතරක් නෙවෙයි, ඒක තියෙන්නේ හැබහින් විඳින්න. ඉතින් ඔයාගේ හීනට යන්න තියෙන්නේ එකම එක දුරකථන ඇමතුමක් විතරයි. කරියර් ක්‍රාෆ්ට් අපිට අදම කතා කරන්න.